ආයිබෝන් කියලා පිළිගන්නවා අමාටෙච් 99 YouTube channel එකේ අලුත්ම වීඩියෝ එකට. ඉතින් හැමදාම වගේ අදත් TV repair ගැනම වීඩියෝ එකක් තමයි ඔයගලන්ට මම අරන් ආවේ. CRT TV එක වීඩියෝ repair එකක් ගැන. ඉතින් හැමදාම වගේ මම ඔයගලගෙන් ඉල්ලා හිටනවා මගේ මේ දකුණු අත පැත්තේ පේන subscribe button එක click කරලා subscribe කරන්න පොඩි shop එකක් දෙන්න මට ඉහළට යන්න කියලා. ඒත් එක්කම bell icon එක click කරොත් මම දාන අලුත්ම වීඩියෝ ඔයගලන්ට එසරින් නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් වැඩි විස්තර වැඩක් නැහැ. අපි කෙලින්ම යමු වීඩියෝ. ඉතින් මේ තමයි අපිට හදන්න තියෙන TV එක. අද මම ඔයගලන්ට කියලා දෙන්න TV එක. ඉතින් මේකේ power plug කරගෙන අපි බලමු මොකද්ද fault තියෙන්නේ කියලා. TV එක on වුණා. standby light එකත් හැබැයි පත්තු වෙන්නේ නැහැ. නමුත් on වෙන සද්දයක් නම් ඇහුණා. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඔයගලන්ට ඇහෙනවා ඇති සද්ද එනවා. TV එක on වෙන්නේ නැහැ. ඒ කියන්නේ tube එක heater line එක වැඩ කරන්නේ නැති ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. TV එකේ ශබ්දේ තියෙනවා රූප නැහැ. අපි බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. අපි voltage check කරගෙන බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. ඉතින් මම TV එක ගලව ගත්තා. මේ තමයි TV එකේ ඇතුළ view එක, පිටිපස්සේ view එක. අපි voltage ටික check කරගෙන බලමු මේකේ ඇයි මෙහෙම වෙන්නේ කියලා. ඉතින් කොටසින් කොටස මම ඔයගලන්ට කියලා දෙනවා මේකේ voltage එක අඩු වෙන්නේ කොහෙන්ද නැති වෙන්නේ කොතනද කියලා. ඉතින් ඒක skip නොකර වීඩියෝ එක සම්පූර්ණ skip නොකර සම්පූර්ණ වීඩියෝ එක බලන්න කියලා මම ඔයගලගෙන් ඉල්ලා සිටිනවා. ඉතින් ගොඩක් දුරට මේ වගේ TV එකක් ගලව ගත්තට පස්සේ ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මෙන්න මේ තැන් ඕගලන්ට පේන ඇති දූවිලි අරේ මේ තියෙනවා. ඉතින් මේවා පිරිසිදු කරගන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඒ පිරිසිදු කරද්දී ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලන්න ඕනේ මේවා මලකඩ කාලා අරේ මේ තියෙනකොට අපි සාමාන්‍යයෙන් මේ වගේ බ්‍රෂ් එකක් දාලා ගෙදරදී නම් සුද්ධ කරගන්නවා. ඉතින් මේක දාලා සුද්ධ කරන්න ගියාට පස්සේ මේ සමහර තැන් කැඩෙන්න පුළුවන්. ඒක නිසා බොහොම පරිස්සමින් මේ මකුළු දැල් බැඳිලා තියෙන ඒවා ගොඩක් පාරණ TV එකක්. ඉතින් මකුළු දැල් අරේ මේ බැඳිලා තියෙනවා. ඉතින් ඒවා සුද්ධ කරගෙන ඕන අපි වැඩේට බහින්න. මොනවා කරන්නත් කලින් අපි ඉස්සරලාම අපිට සාමාන්‍යයෙන් මේක පැහැදිලිව පේන විදිහට අපි ඒ ටික සුද්ධ කරගන්න ඕන. ඉතින් මේ විදිහට අපි කොටසින් කොටස හිමීට සුද්ධ කරගෙන අපි චෙක් කරමු වීඩියෝ එකේ මොකද වෙලා තියෙන්නේ මේකේ වීඩියෝ ඇයි එන්නේ නැත්තේ රූපේ එන්නේ නැත්තේ කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට හැමදාම වගේ කිව්වා මේ පැත්තේ ඉතින් ඔයගොල්ලෝ බලනවා නම් අනිවාර්යයෙන්ම ඉතින් මේ කැප් ටික ඉස්සරලා චෙක් කරගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ මේ කැප් මේ ඉදිමිලා තියෙනවද? දැන් මේ වගේ තියෙන ස්මූතින් කැප් ඉදිමිලා තියෙනවද? ඒ වගේ ඇහැට පේන, Tamanට පේන්න තියෙන ඩැමේජ් එක ඉස්සරලා හදාගන්න කියලා. ඒ කියන්නේ වෝල්ටේජ් චෙක් කරන්න කලින් Tamanට තියෙන ඇහැට පේන්න තියෙන ඩැමේජ් ටික හදාගන්න. ඉතින් දැන් මේක නම් ඔයගලන්ට පේනවා ඇති කිසිම තැනක කිසිම කැප් එකක් ඉදිමිලාවත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ස්මූතින් කැප් එක හොඳයි, මේන් ස්මූතින් කැප් එක හොඳයි. එතකොට vertical smoothing cap අරම ඒ සියලු දේවල් ඉදිමීමක් කොහෙවත් පේන්න නැහැ. නමුත් අපිට වීඩියෝ එන්නේ නැහැ. එතකොට අපි මේ ටික අනිවාර්යයෙන්ම චෙක් කරලා බලන්න ඕනේ. voltage drop වීමක් තියෙන්නේ කොහේ හරි තැනක. අපි ඒක අනිවාර්යෙන් චෙක් කරගන්න ඕනේ. ඉතින් අපි හිමීට මේක අපේ PCB view එක පැත්තට හරව ගන්නවා මේ විදිහට. ඉතින් මේ විදිහට හරව ගත්තාම ඔයගොල්ලන්ට කියලා තියෙනවා Tamanට repair කරන්න ලේසි විදිහට board එකේ damage වෙන්නේ නැති විදිහට PCB view එක මේ විදිහට හදාගන්න කියලා. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ හදාගත්තා නම් අපි repair එක පටන් ගමු. ඉතින් ටිකක් අපහසුයි තමයි board එක අනිත් පැත්තට හරවුවාට පස්සේ හදාගන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ පේන විදිහට අනිත් එක තමයි ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා මේ පැත්තත් සාමාන්‍යයෙන් W port එකක් දාලා සුද්ධ කරගෙන එතකොට drive වැටලා තියෙන තැන් හදලා එහෙම තමයි සම්පූර්ණ repair එක පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ මොකද ඕගොල්ලන්ගේ සමහර TV තියෙනවා drive repair කරාට පස්සේ drive ටික ගැහුවට පස්සේ TV එකේ තියෙන ආබාධේ හරියන්න පුළුවන්. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒක නිසා අපි බලමු දැන් මේකේ voltage drop වෙලා තියෙන්නේ කොතනද කියලා. හරි දැන් අපි voltage check කරන්න තමයි සූදානම්. ඉතින් ආපහු අපි power plug කරගෙන ඉමු. voltage check කරගන්න අපි back view එකේ තියාගෙන TV එක on කරලා බලමු මොකද වෙන්නේ කියලා.
හරි ස්ටෑන්ඩ් බයි ලයිට් එක ඔන් වුණා. ටීවී එක ඔන් වෙන සද්දය ඇහෙනවා. නමුත් ඔයගලන්ට පේනවා ඇති මෙතන හීටර් ලයින් එකක් වැඩ කරන්නේ නැහැ. මෙතන හීටර් ගන්න එක පත්තු වෙන්නේ නැහැ කියලා ඔයගලන්ට පේනවා ඇති. අපි බලමු මොකද වෙලා තියෙන්නේ කියලා වෝල්ටේජ් චෙක් කරලා. ඉතින් වෝල්ටේජ් චෙක් කරන්න කලින් ඕගොල්ලෝ මේ විදියට කළු ප්‍රොබ් එක මේ මෙතනට මේ ඩිකෝසින් කොයිල් එකේ මේ මෙතනට සම්බන්ධ කරගන්න කියලා තියෙනවා. ඉතින් මේක දාගන්න මගේ නම් ඩිජිටල් මීටරේ වෝට් 200ට දාගත්තේ මම. සාමාන්‍යයෙන් හීටර් ලයින් එක පත්තු වෙන්නේ නැත්නම් අපි හීටර් පැත්ත තමයි චෙක් කරගන්න ඕන. ඉතින් අපි ඉස්සරලාම චෙක් කරලා බලමු මේ ටීවී එකේ මේකේ හීටර් ලයින් එක කියන්නේ CRT බේස් එකේ හීටර් ලයින් එක කොතෙන්ටද එන්නේ කියලා. ඒ කියන්නේ දැන් ඕගලන්ට පේනවා ඇති මෙතන මේ පොඩියට ගහලා තියෙනවා මේකේ හීටර් කියලා එච් අකුරක් ගහලා තියෙනවා. ඕගලන්ට පොඩියට පේනවා ඇති මෙතන එච් අකුරක් ගහලා තියෙනවා. ඉතින් ඕගලන්ට පැහැදිලිවම පේන්න මොහොතක් ඉන්න. ඕගලන්ට පේනවා ඇති මෙතන පොඩියට එච් අකුරක් වැදිලා තියෙනවා. අපි එතෙන්ට තියලා බලමු වැඩ කරනවද කියලා හීටර් ලයින් එක. වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ මෙතනට හීටර් ලයින් එක එන්න කියන්නේ CRT බේස් එකට හීටර් ලයින් එක එන්න සාමාන්‍යයෙන් වොට් 3ත් 5ත් වොට් 3ත් 6ත් අතර AC වොට් 3ත් 6ත් අතර ප්‍රමාණයක් එන්න ඕන. CRT බේස් එකට ඒ ප්‍රමාණය එන්නේ. ඉතින් අපි ඊළඟට බලමු හීටර් ලයින් එක සම්බන්ධ වෙන තැන. ඊට පස්සේ හීටර් ලයින් එක මෙන්න මේ වයර් එක දිගේ මෙහෙම ඇවිල්ලා ඉවරලා ඒ කියන්නේ දැන් මේකේ තියෙන්නේ 1යි 2යි 3 වෙනි පින් එක ග්‍රවුන්ඩ්. ඒ කියන්නේ මැද පින් එක හීටර් ලයින් එක මේකේ. එහෙනම් මෙතන හීටර් සම්බන්ධ වෙන ඒරියා එක මේ තියෙන්නේ. එතකොට හීටර් සම්බන්ධ වෙන ඒරියා එක තමයි මේ තියෙන්නේ. බලමු හීටර් ලයින් එක වැඩ කරන්නේ නැහැ. ඕගොල්ලන්ට පේනවා ඇති හීටර් ලයින් එක පින් කරාට අපි ප්‍රොබ් එක තිබ්බට වැඩ කරන්නේ නැහැ. ඉතින් අපි ඒ ලයින් එක දිගේම ගිහිල්ලා බලමු කොහෙටද හීටර් ලයින් එක හරියටම එන්නේ නැත්තේ ඩ්‍රොප් වෙලා තියෙන. ඒ කියන්නේ මෙතන වයර් එක ළඟට එන්නේ නැහැ. ඊළඟට මෙතනට එන්නෙත් නැහැ. එතනට එන්නෙත් නැහැ. ඊළඟට අපි තියලා බලමු මෙතනට. එතනටත් ලයින් එක වැඩ කරන්නේ නැහැ. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ හොඳාකාරම කියලා තියෙනවා මම මෙතන තියෙනවා රෙසිස්ටර් එක කියන්නේ ෆියුසබල් රෙසිස්ටර් එකක් දාලා තියෙනවා මෙතනට. මේ කියන්නේ හීටර් ලයින් එකේ ආරක්ෂාව සඳහා ෆියුසබල් රෙසිස්ටර් එකක් මෙතන සහ මෙතන සම්බන්ධ වෙන්න මෙතන සහ මෙතන සම්බන්ධ වෙන්න ෆියුසබල් රෙසිස්ටර් එකක් තියෙනවා. ඉතින් අපි බලමු රෙසිස්ටරේ මේ පැත්තේ කොනට හීටර් ලයින් එක එන්නේ නැහැ. මේ තියන්නේ මේ තියලා තියෙන්නේ එන්නේ නැහැ. ඉතින් අපි මේ පැත්තට බලමු. මේ පැත්තට තිබ්බහම අන්න වොට් 3 AC වෝල්ට් 3 එනවා. ඒ කියන්නේ මේ ෆියුසබල් රෙසිස්ටරේ මේ පැත්තට එනවා මේ පැත්තට එන්නේ නැහැ. ඒ කියන්නේ එක්කෝ මේකේ පින් එක ගැලවිලා මෙතනින් එහෙමත් නැත්නම් ෆියුසබල් රෙසිස්ටරේ පිච්චිලා. ඉතින් අපි ඉස්සර වෙලා රෙසිස්ටරේ චෙක් කරගෙන ඉමු. මෙතනට වෝල්ට් 3 එනවා 3.6ක්. මෙතනට ඒ වෝල්ට් 3 එන්නේ නැහැ. එහෙනම් අපි චෙක් කරලා බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. මුලින්ම අපි පවර් අන්ප්ලග් කරගමු. ඉතින් දැන් ඕගොල්ලන්ට අර වෝල්ටේජ් එක එන්නේ නැති රෙසිස්ටර් එක තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ හීටර් ලයින් එක සම්බන්ධ වෙන රෙසිස්ටර් එක. ඉතින් අපි බලමු මේක බැලුමට නම් මේ රෙසිස්ටර් එක පිච්චිලා නැහැ. කරවිච්ච ගතියක්වත් නැහැ. ඕම්ස් 14ක 2 වොට් ඕම්ස් 14ක රෙසිස්ටර් එකක් තමයි මෙතන තියෙන්නේ. අපි බලමු ඇයි මේක මේ සම්බන්ධ වෙලා මේක මේක වැඩ කරන්නේ නැත්තේ කියලා. ඒ කියන්නේ ප්ලයි එකෙන් වෝල්ට් 3 හදනවා. නමුත් මේකේ මේ රෙසිස්ටරේ හරහා මේ පැත්තට එන්නේ නැහැ. අපි බලමු මේ රෙසිස්ටරේ ගැලවිලාද එහෙමත් නැත්නම් මේ රෙසිස්ටරේ පිච්චිලාද මෙතන ඩ්‍රයිව් වෙట్లද කියලා අපි බලමු. හොඳයි අපි රෙසිස්ටර් එක ගලව ගත්තා. ඉතින් මේක තියෙන්නේ රතු කහ කළු
රතු කහ කළු ඒ කියන්නේ ohms 24ක රෙසිස්ටර් එකක් 2 ohm රෙසිස්ටර් එකක්. ඉතින් අපි මේක චෙක් කරලා බලමු වැඩ කොහොමද මේක හරියටම වැඩ කරනවද මේක පිච්චිලාද කියලා. මම ඔයගොල්ලන්ට කිව්වා මේක fusible resistor එකක් කියලා. ඉතින් අපි චෙක් කරලා බලමු මෙන්න මේ විදිහට මේවා කරලා. හරියටම වැඩ කරනවා. ඒ කියන්නේ රෙසිස්ටර් එක හරියට වැඩ කරනවා. ohms 24.9ක් පෙන්නනවා රෙසිස්ටර් එකේ. ඒ කියන්නේ කිසි ප්‍රශ්නයක් නැහැ රෙසිස්ටර් එකේ. අපි බලමු මොකද එන්නේ නැත්තේ කියලා. අපි නැවත රෙසිස්ටරේ සවි කරගමු තිබුණු ස්ථානයටම. ඉතින් ඕගොල්ලන්ට මම නිතරම කියනවා මේවා නැවත සුද්ධ සවි කරද්දී මේවල මෙන්න මේ ටැංක් පොඩක් සුද්ධ කරලා මොකින් හරි හූර්ලා හරි පොඩක් සුද්ධ කරගන්න ඕන මේ කොටස්. ඒ කියන්නේ මෙවුවා නැවත මේ ඒ කියන්නේ මෙතනට වැදිලා නැති ප්‍රශ්නේ තියෙන්නේ. ඒ කියන්නේ මේක පින් වෙලා නැහැ. ඒ කියන්නේ PCB එකට ඒ කියන්නේ TV board එකේ PCB එකට සම්බන්ධ වෙලා නැහැ. ඒක තමයි ඔයගොල්ලන්ට නිතරම කියන්නේ dry හදන්න කියලා කියන්නේ අන්න ඒ හේතුව නිසා. හරි. අපි බලමු මොකද වෙලා තියෙන කියලා නැවත හයි කරලා. ඉතින් අපි මේක මේ විදිහට සුද්ධ කරගමු. මෙතන අයිනේ පින් ටික ඒ කරලා අපි මේක සවි කරලා බලමු මොකද වෙලා තියෙන්නේ මේක ඇයි මේ සම්බන්ධ වෙන්නේ නැත්තේ කියලා අපි නැවත හයි කරලා බලමු. ඉතින් මේ විදිහට නැවත හොඳට පාස් ගමු. මම අනුමාන කරන ගෙස් කරන විදිහට මේක වෙලා තියෙන්නේ ඩ්‍රයි වැටිලා. ඒ කියන්නේ සම්බන්ධ වෙන්නේ නැහැ. මේ 24 ohms කියන fusible resistorේ මෙන්න මෙතනට සම්බන්ධ වෙන්නේ නැහැ. ඉතින් අන්නේ ඒ ප්‍රශ්නේ තමයි තිබිලා තියෙන්නේ. මම ගෙස් කරන විදිහට අපි දැන් පාස්සලා තියෙන්නේ. අපි අනිවාර්යයෙන්ම දැන් එතන විතරක් පාස්සලා නිකන් ඉන්න එපා. මෙතනත් ඩ්‍රයි තියෙන එකේ ඩ්‍රයි ටික හදලා අපි ඕනම කෙනෙක් දැන් ඔයගොල්ලෝ ජොබ් එකක් විදිහට මේක කරන්න හිතාගෙන ඉන්නවා නම් අනිවාර්යයෙන් මේවල තියෙන ඩ්‍රයි හදන්න අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ ඔයගොල්ලෝ අලුතෙන් කෑල්ලක් දැම්මොත් තවත් මොකක් හරි තව තැනක ලෙඩක් එන්න පුළුවන් ඩ්‍රයි තිබ්බොත්. ඒක නිසා ඩ්‍රයි ටික හදන්න. එච්චර වෙලාවක් යන්නේ නැහැ. බොහොම පරිස්සමින් එකට එක ගෑවෙන්නේ නැති වෙන්න මෙන්න මේ විදිහට ඩ්‍රයි ටික හදලා ඊළඟට ටීවී එක ඔන් කරලා බලමු. අපි ටීවී එක ඔන් වෙයිද කියලා. හරි. අපි මේමම තියෙද්දි ටීවී එක ඔන් කරමු. මොකද වෙන්නේ කියලා බලමු. හරි. නැවත අපි ඔන්න ග්‍රවුන්ඩ් එක ගාගත්තා. මේක නැවත දාගත්තා. මගේ නම් තියෙන්නේ අඩුම වෝට් 200 AC පැත්තේ. එතනට දාගත්තා. දාගෙන අපි ටීවී එක ඔන් කරලා බලමු. පවර් ප්ලග් කරලා බලමු ඔන් වෙනවද කියලා. හරි. ස්ටෑන්ඩ් බයි ලයිට් එක ඔන් වුණා. බලන්න පේනවා ඇති අපේ ප්‍රශ්නේ හරි ගිහිල්ලා වගේ. හීටර් ලයින් එක වැඩ කරනවා. හරියටම. අපි ඒ විතරක් නෙමෙයි අපි වෝල්ටේජ් එක චෙක් කරලා බලමු. දැන් හරියටම වැඩ කරනවද කියලා. මෙතන තමයි ප්‍රශ්නේ තිබ්බේ. මෙතනට වෝල්ට් 3 එනවා. මෙතනට වෝල්ට් 3 එනවා. මෙතනට තමයි එන්නේ නැතුව තිබ්බේ. ඔන්න ඔතෙන්ට. දැන් එතනටත් වෝල්ට් 3 එනවා. ඒ කියන්නේ හීටර් ලයින් එක හරියටම වැඩ. ඒ කියන්නේ මෙතනටත් අනිවාර්යයෙන්ම වෝල්ට් 3ක් එනවා. ඒ කියන්නේ අපි ඊළඟට බලමු මෙතන CRT බේස් එකේ. මෙතන තමයි හීටර් ලයින් එක තිබ්බේ. අපි තියලා බලමු එතනට. අන්න තිබ්බා. අන්න එතනටත් වෝල්ට් 3 එනවා. ඒ කියන්නේ අපේ ප්‍රශ්නේ දැන් निराකරණය වෙලා තියෙන්නේ. හීටර් ලයින් එක වැඩ කරන ඔයගලන්ට පේනවා ඇති ගන් එක පත්තු වෙනවා. වෙන ප්‍රශ්න මුකුත් නැහැ තිබ්බේ. ඕක තමයි තිබ්බේ එකම ප්‍රශ්නේ අපිට හීටර් ලයින් එක වැඩ කරන්නේ නැති ප්‍රශ්නේ. ඔයගලන්ට පේන ඇති ගන් එක පත්තු වෙනවා. ඉතින් ඕගොල්ලන්ටත් මම කියන්නේ
මේකේ මේ වගේ ටීවී එකක් ආපුවාම කෙලින්ම කෑලි ගලවලා අයින් කරන්න try කරන්න එපා. අපි ඉස්සරලා බලන්න ඕන කොතනින්ද වෝල්ටේජ් එක එන්නේ නැතේ ඩ්‍රොප් වෙලා තියෙන්නේ. මොකක් හරි දෙයක් පිච්චිලා තියෙනවා නම් අපි try කරන්න ඕන ඇයි මේක පිච්චුනේ? ඒකට පිච්චින්න හේතුව මොකද්ද? ඒ හේතුව හොයලා අන්න එතනට පිළියම් කරලා ඕන වාට අවශ්‍ය කෑල්ල දාන්න. අනිත් එක තමයි ගත්ත ගමන් මේක වැඩ කරන්නේ නැහැ. එහෙනම් ඒක අයින් කරලා තව දෙයක් මේ අලුතෙන් කෑල්ලක් දානවා කියලා. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ මුදල් නාස්තියක් තමයි වෙන්නේ. දැන් මෙතන උනේ ohms 24 2 watt ohms 24 රෙසිස්ටරේ සම්බන්ධ වෙලා නැහැ මෙහා පැත්තේ වෝල්ට් 3. ඒ කියන්නේ ප්ලයි එකෙන් අවුට් කරන හීට් ලයින් එකට සම්බන්ධ වෙලා නැහැ. ඒ කියන්නේ ඩ්‍රයිව් වැටලා හරි පින් එක එතනින් ගැලවිලා හරි ගිහිල්ලා කොහොම හරි සම්බන්ධ වෙන්නේ නැහැ. නමුත් රෙසිස්ටරේත් අපි චෙක් කරා. රෙසිස්ටරේත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ආපහු දාලා අපි හරියටම හදපුවාම ටීවී එක වැඩ කරන්න ගත්තා. ඒ කියන්නේ කිසිම වියදමක් නැහැ. ඒ කියන්නේ ඕගොල්ලන්ට සාමාන්‍ය රුපියල් 10ක් වගේ වියදම් කරලා ඉතින් මේ වගේ ප්‍රශ්නයක් ගොඩ දාගන්න පුළුවන්. දැන් කඩේකට ගෙනිච්චා නම් අනිවාර්යෙන්ම මේක රුපියල් 1000න් එහා ඕගොල්ලන්ගෙන් අය කරනවා අනිවාර්යෙන්ම. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ විදුලි බිල්, ජල බිල්, එතකොට ඒගොල්ලෝගේ ශ්‍රමය, ඒ සියලුම දේවල් ඕගොල්ලන්ගෙන් charge කරගන්න ඒගොල්ලන්ට සිද්ධ වෙනවා ඒගොල්ලන්ගේ ව්‍යාපාරය කරගෙන යන්න නම්. ඉතින් ඒක නිසා තමයි මම ඕගොල්ලන්ට දැන් කියලා දුන්නේ ගෙදරදීම ටීවී එකක් රිපෙයාර් කරගන්න. ඒ කියන්නේ සවුන්ඩ් එක තියෙනවා, රූප එන්නේ නැති ඇයි කියලා බලන්න. රූප එන්නේ නැති වුණොත් මෙන්න මේක මේ විදිහට කරගෙන යන්න කියලා තමයි මම ඕගොල්ලන්ට ඔය කියලා දුන්නේ. ඉතින් අපි දැන් පවර් ප්ලග් කරමු. දැන් ඕගොල්ලෝ දැක්කා හීටර් ලයින් එක පත්තු වෙනවා. ඉතින් අපි සවුන්ඩ් එක එනවද නැද්ද? දැන් ඒ ටික චෙක් කරගන්න ඕන. ඉතින් අපි ඇන්ටනාව සම්බන්ධ කරගමු. අපි ඇන්ටනාව සම්බන්ධ කරලා රූප පැහැදිලිව එනවද කියලා බලමු. ඔන්න ඇන්ටනාව සම්බන්ධ කරා. අපි නැවත පවර් ප්ලග් කරලා බලමු. ඔන්න ටීවී එක ඔන් වුණා. ස්ටෑන්ඩ් බයි ලයිට් එක පත්තු වෙනවා. අපි බලමු channel ටීවී එක හරියටම ඔන් වෙනවද කියලා. ඔයගලන්ට පේනවා ඇති දැන් ඔන්න ටීවී එක වැඩ කරනවා. channel ප්‍රශ්නයක් නැහැ. රූප පේනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ.